Hi guys, මේ අපේ සෙට් එක අපි ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අපේ World TV channel එකට. කොටින්ම කියනවා නම් අපේ මේකෙන් පේන්නේ නැද්ද බං? උඩින් පේන්නේ නැද්ද? ඉස්සරහට එන්න බයයි. අපේ තව කට්ටිය ඉන්න කට්ටිය රටවල් වලට ගිහිල්ලා එයාලත් ඉස්සරහ අපේ වීඩියෝස් වලට සහභාගී වෙයි. කොටින්ම කියනවා නම් අපේ කට්ටිය ඔක්කොම තාම බස් එක යන කොල්ලෝ ටිකක් ඉන්නේ. කන්නේ ගෙවල් වලින්. වැඩි කතාවක් මුකුත් ඕනේ නෑ, මං අපේ යාළුවෝ ටික අඳුනලා දෙන්නම්. මේ ඉන්නේ අපේ DC ස්වාන් මම අයියා. මේ රමේෂ්, මම BC, මේ සචි අපි සෙට් එකත් එක්ක හිටියා තාම අපේ පොඩි මේ මල්ලි පොඩ්ඩා. අපි ටික තමයි මේ චැනල් එක දැන් ඉස්සරහට කරන් යන්න බලාපොරොත්තු වෙන්නේ. මේ චැනල් එක ගැන වැඩි විස්තර ඔයාලට කියන දේ අපේ සචි. පටන් ගන්න කලින් මෙහෙම කියන්නම්. හෝල් TV එකේ අපි කරන්න යන්නේ මෙහෙම. හෝල් කියන එකේ තේරුම අපි අරන් තියෙන්නේ මේ හැම දෙයක්ම එකතු කරගෙන. ඒ කියන්නේ මේක අපි හෝල් TV ගැන පට්ට ගේමක් අපි කියලා තමයි ඇත්තම කතාව කියනවා නම් මේ නම හොයාගන්න මාර කට්ටක් කෑවේ. ඒක ඉතින් අපි තමයි දන්නේ. අපි එක එක නම් පාවිච්චි කරලා ඉවරලා තමයි මේක කොහොම හරි අන්තිමේට කීයක් දැම්මද නේ? ඔව් මේ නමට ආවේ. අපි ඒක වගේම මේකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ හෝල් කියන්නේ හැමදේම කියන එක. ඒ කියන්නේ අපි සමාජයට වැදගත් වෙන හැම දෙයක්ම. ඒ කියන්නේ අධ්‍යාපනය, එතකොට ස්පෝර්ට්ස්, ජෝක්ස්, ජෝක්ස් වල සිංහලෙන් කියන මොනවද බං? හාස්‍ය, හාස්‍ය. හාස්‍ය, ඒ වගේ දේවල් හැම දෙයක්ම කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපි දැන් තව තියෙනවනේ බං. තව කරන්න පුළුවන් දේවල් තියෙනවනේ බං. ට්‍රැවලින්? ඔව්, ට්‍රැවලින් වගේ. ට්‍රැවලින් වගේ. මියුසික්, මියුසික්, එන්ටර්ටේන්මන්ට්, එන්ටර්ටේන්මන්ට්ස් ඔක්කොම දාන්න පුළුවන්. ඒ වගේ හැම දෙයක්ම අපිට කරන්න පුළුවන්. ඒක ඉතින් අපි ඉස්සරහට කරගෙන යද්දි අපි ඒක කොහොම හරි ඇඩ් කරනවා. එතකොට අපිට ඔයගොල්ලන්ගෙන් වැදගත් වෙන්නේ ඉතින් අපේ channel එකට subscribe තමයි. ඔයාලට අමාරු නේ. Subscribe. හරියට කිව්වා subscribe. ඒක අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ගෙන් ඕනේ. ඒ වගේම අපි FB page එකේ likes ඕනේ. අපි ඉතින් කොහොම හරි සමාජයට වැදගත් දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා. වයස් භේදයකින් තොරව ඒ කියන්නේ ඔව්. හැම කෙනාටම බලන්න පුළුවන් විදිහට තමයි අපි මේක ඉදිරිපත් කරන්න යන්නේ. අනිවාර්යෙන් ඒක කියන්න ඕනේ. එතකොට ඒ කියන්නේ හැමෝටම බලන්න දේවල් තියෙනවා. අපේ YouTube channel එකට ආවොත් නැත්නම් FB page එකට ආවොත්, ඒ කියන්නේ පොඩි වැඩිහිටි කියලා භේදයක් නෑ. හැමෝටම වැදගත් වෙන දේවල් තමයි අනිවාර්යෙන් මේකේ තියෙන්නේ. අපි දාන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි කියන්න ඕන ඔක්කොම දේවල් කිව්වනේ. ඕනේ. ඔව් කිව්වා. අපි එහෙනම් ඊළඟ එකෙන් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හම්බෙමු. Hi guys. අපි World TV එකේ channel එකෙන් වැරදුනා. ඔය අයියා. කෑවා පොඩි මල්ලි. එතකොට නවකතා පිළිබඳ, එතකොට තව ස්පෝර්ට්. නවකතා දන්නේ නෑ බං. නවකතා දන්නේ නෑනේ. මට ඒක කියන්න. කෙටි කතා..